ආයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඕගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඕගලන්ට වටිනා කියන රෙසිපි එකක් අරගෙන ආවා. අද මම ඕගොල්ලොත් එක්ක හදන්න යන්නේ chili potato එකක්. එහෙනම් අපි බලමු මේ chili potato එක හදන්න මොනවද අපිට ඕන කරන්න කියලා. අපේ මේ chili potato එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට පල්ලෙහෙන් දාලා තියෙනවා ඔයගොල්ලෝ බලන්න. මම අල මේ වගේ තීරු කපාගෙන තියෙන මම මේක චුට්ටක් තම්බලා තියෙන්නේ ලුණු දාලා. තම්බගෙන තියෙනවා ලුණුත් පොඩි කොටු කපාගෙන තියෙන්නේ කෑලි මිරිස් මම chili paste එකකුත් අරන් තියෙනවා ලුණු ගස් දෙකක් විතර මම චූටියට කපාගෙන තියෙනවා ලුණු සුදු ලුණු පාන් පිටි බැද ගන්න තෙල් මේ ටික තමයි අපිට ඕන කරන්නේ අපේ chili potato එක හදන්න. එහෙනම් අපි බලමු මේ chili potato එක හදන්නේ කොහොමද කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ chili potato එක හදාගත්තාම තියෙන්නේ. මම හැමදාම කියනා වගේ මේකේ මිරිස් රස, ලුණු රස ඕගොල්ලන්ගේ රස පදමට තමයි දාගන්න ඕනේ. ඕගොල්ලොත් එහෙනම් මේ වගේ රසවත් chili potato එකක් හදන්න, හදලා රස බලන්න. ඕගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. Facebook page එකට like එකක් දාන්න, Instagram එකත් follow කරන්න. එහෙනම් මේ වගේ රසවත් අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.